අපි හැමෝටම ළමා කාලයක් තිබිලා තියෙනවා. ඕගොල්ලෝ ළමා කාලේ තියෙන මතකයන් ගැන ඉංග්‍රීසි වලින් කතා කරලා තියෙනවද? එහෙම කතා කරලා නැත්නම් ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වෙයි. මේ කෙටි දෙබස ඔයා ළමා කාලේ මතකයන් ගැන ඉංග්‍රීසි වලින් කතා කරනවා නම් එහෙනම් අපි යමු වීඩියෝ එකට ගිහිල්ලා බලමු ළමා කාලේ මතකයන් නැත්නම් childhood memories ගැන කොහොමද ඉංග්‍රීසි වලින් කතා කරන්න කියලා. Did you have a happy childhood? ඔයාට තිබ්බද සතුටුදායක නැත්නම් ගොඩක් සතුටින් හිටපු ළමා කාලයක්? Yes, I did. Oh, මට තිබ්බා. I enjoyed playing hide and seek with my peers. I enjoyed playing hide and seek කියන්නේ මොකක්ද? Hide and seek කියලා කියන්නේ හැංගිලා ආය අපව හොයන හැංගි මුත්තන් සෙල්ලම with my peers. මගේ එක වයසේ යාළුවොත් එක්ක මම ගොඩක් විනෝදුණයි සෙල්ලම කරමින්. Did you experience your childhood in a city or countryside? ඔයාගේ ළමා කාලය ගත වුණේ experience එක ගත්තේ නගරයක ඉඳන්ද නැත්නම් ගමක ඉඳලාද? countryside කියන්නේ ගම, city කියන්නේ නගරයක. I spent my childhood in a rural area where I could see vast rice field. මගේ ළමා කාලය ගත වුණේ ග්‍රාමීය පරිසරයක where I could see vast rice field. අතිවිශාල කුඹුරු ප්‍රමාණයක් නැත්නම් කුඹුරු මට දකින්න ලැබුණු ලොකු ගමක තමයි මම ජීවත් වුණේ. Did you usually skip class when you were a child? සාමාන්‍යයෙන් ළමයි පන්ති කට් කරනවා ඉස්කෝලේ යන එක මග අරනවා. ඒක තමයි මෙතෙන්දී අහන්නේ. ඔයා ඉස්කෝලේ යන එක නැත්නම් පන්ති යන එක මග ඇරියදවා child යමෙක් කියලා ඉන්න කාලේදී. Yes, I did. මගේ කළා. And many of my friends did too. මගේ යාළුවෝ හුඟකුත් ඒ විදියට පන්ති මග ඇරියා. Who were you with when you were a child? කවුදවත් එක්ක හිටියවා ළමා කාලයේදී? I was with my beloved family. මම මගේ ආදරණීය පවුලත් එක්ක තමයි ජීවත් වුනේ. ගෙදර එක්ක තමයි ජීවත් වුනේ. What did you want to be when you were a child? ඔයා ළමා කාලයේදී ඔයාට කවුරු වෙන්නද උමනාවක් තිබුණේ? I dreamed of being a fashion designer. Fashion designer කියලා කියන්නේ විලාසිතා නිර්මාණකරු, විශේෂයෙන්ම ඇඳුම් නිර්මාණ ශිල්පියෙක්. මම හීන දැක්කා මේ ෆැෂන් ඩිසයිනර් කෙනෙක් වෙන්න, විලාසිතා නිර්මාණකරුවෙක් වෙන්න. Who did you love the most when you were a child? ඔයා කාටද වැඩියෙන්ම ආදරය කළේ? ඔයා ළමෙක් වෙච්ච කාලේ නැත්නම් ළමා කාලේදී ඔයා කාටද වැඩියෙන්ම ආදරය කළේ? I loved my mom the most. She was always there and took care of me. මං ගොඩාක් ආදරය කළේ මගේ අම්මට. එයා මාව හැම වෙලේම බලාගත්තා. ඒ වගේම හැම වෙලේම මාත් එක්ක හිටියා. Who was your childhood hero? අපි හැමෝටම ඉන්නවා ළමා කාලේ වීරයෙක්. ඔයාගේ ළමා කාලේ වීරයා වුණේ කවුද? Robin Hood. He took money from the rich and gave it to the poor. Robin Hood තමයි මගේ ළමා කාලේ වීරයා. ඔහු ධනවත් අයගේ මුදල් අරගෙන දුප්පත් අයට ලබා දුන්නා. What reminds you of your childhood? ඔයාට ළමා කාලේ ගැන මොකද්ද තියෙන මතකය? මතකයන් මොනවද? Green rice field which I happen to see everywhere remind me of my beautiful childhood. කොළපාට වෙල්ලේ අයල් වල තමයි මගේ ගොඩක් මතකයන් තිබ්බේ. ඒක මගේ හැම වෙලේම මතකයට එනවා සහ මගේ ලස්සන ළමා කාලයට ඒක ගොඩක් උපකාරී වුණා. Did you change a lot when you grew up? ඔයාට වෙනස්කමක් සිද්ධ වුණාද නැත්නම් ඔයා වැඩි වියටපත් වෙනකොට ඔයාගේ මොනවද වෙච්ච වෙනස්කම්? Yes, of course. ඔව් සත්‍ය වශයෙන්ම. I am more mature now both physically and mentally. මම දැන් ගොඩක් පරිණතයි භෞතිකව සහ නැත්නම් ශාරීරිකව සහ මානසිකව. Why is childhood important? ඇයි ළමා කාලය වැදගත් වෙන්නේ? Because it shapes people into who they will become. ඒක උපකාරී වෙනවා මනුස්සයාට කවුරු බවට පත් වෙනවද කියන එක සම්බන්ධයෙන්. අනාගතේ කවුරු කෙනෙක් බවට පත් වෙනවද කියන එක සම්බන්ධයෙන් ළමා කාලයේ මතකයන් බලපෑම් හේතු වෙනවා. ඒක නිර්මාණය කරනවා අනාගත මිනිසාව.